Hi friends, අදත් ඔයාලට වෙලා ඉන්නේ Sell Online Pro YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Movie Video Editor Plus කියන software එකේ 2020ට ආපු software එක කොහොමද activate කරන්නේ කියලා. මේ හරි අපි දැන් බලමු වීඩියෝ එක ගිහලා කොහොමද කරන්නේ කියලා. මේ මම දාලා තියෙන link එකෙන් ගිහිල්ලා ඔයාලා මගේ website එකට Movie Video Plus 2020 කියන එක download කරගන්න. ඒක ඩවුන්ලෝඩ් එක කරාට පස්සේ මේ වගේ සයිට් එකකට යනවා. ඒකෙන් පල්ලෙහාට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න software එක මම මේ ඕපන් කරගත්ත විදිහට ඕපන් කරගෙන එක්ස්ට්‍රැක්ට් කරගන්න ඔයාලට ඕන දැනකට. ඒකල්ල ඒ ෆයිල් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන software එක මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න. ඔයාලා මම subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන්න අමතක කරන්න එපා. මගේ තියෙන අනිත් වීඩියෝත් බලන්න. යාළුවන්ටත් බලන්න ඔයාලා share කරන්න. මේ software එක තියෙන්නේ ඔයාලගේ මේ software එක ඔයාලගේ Windows එකට වැඩ කරන්නේ නැත්නම් internet එකේ ගිහලා ගහලා search කරලා ගන්න පුළුවන්. ඒකත් මම පහළ දාලා තියන්නම් type කරන්න ඕන එක. Movie Video Editor .1.0 කියන software එක තමයි මේ activate කරන්නේ. ඒක download කරගන්න ඔයාලගේ machine එකේ Windows එකට support කරන විදිහට 64 bit හෝ 32 bit විදිහට. ඒකල්ල මම මේ පෙන්නලා තියෙන දේ දැන් install වෙලා ඉවරනවා. දැන් install කරලා ඉවරලා ඔයාලා දැන් ආපු download කරගත්ත file එක open කරගන්න. ඒක open කරගෙන ඉවරලා ඒකේ තියෙනවා crack කියලා file එකක්. ඒකට ගිහිල්ලා ඒකෙන් open කරලා ඒකේ patch කියන එක copy කරගන්න. copy කරගෙන ඉවරලා ඔයාලගේ desktop එකේ තියෙන install කරපු icon එකේ right click කරලා properties යන්න. properties කියලා open file location කියන එක දෙන්න. open file location එකට ගිහිල්ලා ඉවරලා මම අර copy කරන් ආව file එක මේ විදිහට paste කරන්න. paste කරලා ඉවරලා open කරන්න. open කරලා ඉවරලා මේ විදිහට patch දුන්නාට පස්සේ ඔයාලගේ software එක 100%ක්ම activate වෙනවා. කිසිම ගැටලුවක් නැතුව දැන් ඔයාලට වීඩියෝ එක edit කරගන්න පුළුවන්. watermark තියෙන්නෙත් නැහැ. ඔයාලා මගේ වීඩියෝ එක බලුවාට ස්තුතියි. මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන්න අමතක කරන්න එපා. මේකෙන් පුළුවන් ඔයාලා ලස්සන වීඩියෝ එඩිටින් එකක් කරගන්න. YouTube වීඩියෝ කරන කට්ටියටත් ගොඩාක් වැදගත් මේ වීඩියෝ එක.